අද මම ඔයාලට හදන හැටි කියලා දෙන්නේ ලෝකයේ ඉතාම ජනප්‍රිය පානයක් වන බබල් ටී. බබල් ටී කියන්නේ චීනය, සිංගප්පූරුව, ජපානය, කොරියාව වගේ රටවල මිනිස්සු ඉතාම ප්‍රිය කරන හරිම රසවත් පානයක්. බබල් ටී වල තියෙන බොබා, එහෙම නැත්නම් ටැපියෝකා බෝල වලින් තමයි බබල් ටී වල මේ ආවේනික රසය ලැබෙන්නේ. ලංකාවෙත් බබල් ටී මිලදී ගන්න පුළුවන් වුණත් ඒවා ඉතාම මිල අධිකයි. ඒක නිසා අද මම ඔයාලට කියලා දෙනවා මේ බබල් ටී පානය මුලින් ඉඳන්ම නියම විදිහට ගෙදරදිම හදාගන්න ආකාරය. මුලින්ම අපි අපේ බබල් ටී එකට උවමනා කරන කිරි එක හදාගන්න හැටි බලමු. ඒකට මම අන්තර අරගෙන තියෙනවා ටී බෑග්ස් දෙකක්. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට ගෙදර තියෙන තේකොළ පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි ටිකක් තද කහට එකක් හදා ගන්න ඕනේ. ඒක නිසා මෙතන මම ටී බෑග්ස් එකක් පාවිච්චි කරලා තියෙනවා. ඊළඟට උතුරන වතුර කෝප්ප භාගයක් අරගෙන තියෙනවා. මම දැන් මේ ටික මේ ටී බෑග්ස් එකට දානවා. මේ විදිහට හොඳට ඇසෙන්න තියන්න. ඊළඟට තව මම මෙතන අරගෙන තියෙනවා මී පැණි. අපිට මී පැණි මේ සැනි දෙකක් ඕන වෙනවා මේ තේකට එකතු කරගන්න. ඔයගොල්ලෝ ගාව මී පැණි නැත්තම් සීනි පාවිච්චි කරත් කමක් නැහැ. ඊළඟට තව අපිට කිරි කෝප්ප දෙකක් අවශ්‍ය වෙනවා. දැන් අපි අපේ තේක විනාඩි 5ක් විතර පැසුනාට පස්සේ මම දැන් මේකට මී පැණි මේ සැනි දෙකක් එකතු කරනවා. දැන් අපි මේකට කිරි කෝප්ප දෙකක් එකතු කරගන්නවා. මේ බබල් ටී එකට පාවිච්චි කරන කිරි එක අපි ගොඩාක් පැණි රසට හදාගන්නේ නැහැ. ඒත් ඕගොල්ලෝ කැමති පැණි රසට නම් සීනි ටිකක් වැඩිපුර එකතු කරගන්න පුළුවන්. දැන් මම හොඳට හැඳි ගාලා මේක පොඩ්ඩක් එළිය නිවෙන්න තියලා ඊළඟට ෆ්‍රිජ් එකට දාගන්න කූල් වෙන්න. හරි. දැන් අපි ඊළඟට අපේ බබල් ටී එකේ ඊළඟ පාර්ට් එක හදාගමු. ඒ කියන්නේ බබල්ස් හදාගමු. මේකෙදි අපිට ඕන වෙනවා මඤ්ඤොක්ක පිටි ග්‍රෑම් 150. මඤ්ඤොක්ක පිටිය ඔයගලන්ට සාමාන්‍යයෙන් එදිනෙදා කඩවල වල දකින්න ලැබුණ නැති වුණාට සුපර් මාකට්ස් වල ගන්න පුළුවන්. එහෙම නැත්නම් කෘෂි අලෙවි නිෂ්පාදන විකුණන්න තියෙන මධ්‍යස්ථාන වලත් ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගලන්ට මඤ්ඤොක්ක පිටි ගෙදරදිම හදා ගන්න පුළුවන්. ඒකට මඤ්ඤොක්කාලයක් හොඳට සුද්ධ කරලා කුඩා කෑලි වලට කපලා වතුර පොඩකුත් එකතු කරලා හොඳට බ්ලෙන්ඩ් කරගන්න. ඊළඟට ඒ ටික පිරිසිදු රෙදි කඩකට දාගෙන පුළුවන් තරම් මිරිකලා වතුර ටික අයින් කරගන්න. දැන් මේ පිටි ටික හොඳට පැය 3-4ක්වත් අවුවේ තියලා හොඳට වේල ගන්න. ඊළඟට ඒ ටික ආපහු බ්ලෙන්ඩ් කරලා පෙනේරකින් හලාගත්තම මේ වගේම ලැබෙනවා. ඊළඟට අපිට ඕන වෙනවා හකුරු. හකුරු ග්‍රෑම් 150ක් මම මෙතන අරගෙන තියෙනවා. ඔයගලන්ට හකුරු නැත්තම් දුල් පැණි එකක් නැත්තම් ඔයගලන්ට සීනි ටිකක් කරකලා පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි රස පොඩ්ඩක් වෙනස් වෙනවා. ඊළඟට මම මෙතන අරගෙන තියෙනවා සුදු සීනි කෝප්ප කාලා වතුර මිලිලිටර් 200ක්. අමතරව වතුර කෝප්ප භාගයකට පොඩ්ඩක් අඩුවෙන් අරගෙන. හරි. දැන් අපි බලමු කොහොමද අපේ මිශ්‍රණය හදාගන්නේ කියලා. අපි අර වතුර කෝප් භාගය මම ලිපේ තියලා හොඳට උතුරන්න තියා ගන්නවා. දැන් මේක නටාගෙන එද්දී අපේ සීනි ටිකත් ඒකටම එකතු කරගන්න. දැන් ලිප පොඩ්ඩක් අඩු කරන්න. සීනි ටික හොඳට දිය වෙනකම් හැඳි ගන්න. දැන් අපේ සීනි ටික දිය වුණාම මේකට අපේ හකුරු එකෙන් කුඩු කරගත්ත හකුරු එකෙන් මේ සැලි දෙකක් 3ක් විතර එකතු කරගන්න. දැන් හකුරු එකත් හොඳට දිය වෙනකම් හැදි ගන්න. දැන් සීනි එක හොඳටම දිය වෙලා හොඳට බුබුලු දාලා ආවට පස්සේ ලිප ඔෆ් කරන්න. ඊළඟට අපේ මඤ්ඤොක්ක පිටි එකෙන් ටිකක් මේකට එකතු කරගමු.
ගොඩක් නෙවෙයි පොඩ්ඩක් මේ සෙන් දෙකක් විතර දැනට එකතු කරගන්න. දැන් මේ මිශ්‍රණය හොඳට හැඳි ගන්න ඕනේ. අපි පොඩ්ඩක් ආපහු ලිප ඔන් කරගමු. ලිපේ ගින්දර මද රස්නෙන් තියාගන්න. මේ මිශ්‍රණය එකපාරටම ටිකක් උකු වෙගෙන එනවා. ඒක නිසා අඩිය අල්ලන්න නැති වෙන්න දිගටම හැඳි ගන්න ඕනේ. දැන් ඔයගලන්ට පේනවා ඇති මේක ටිකක් උකු වෙගෙන කැටි වෙගෙන එනවා. දැන් මේ වෙලාවේ ලිප ඕෆ් කරලා තව ටිකක් හැඳි ගන්න. දැන් මේකට අපේ ඉතුරු මඤ්ඤ කපේ ටිකත් එක්ලා ගන්න ඕනේ. දාලා මේ මිශ්‍රණයත් එක්ක හොඳට මිශ්‍ර කරන්න. දැන් මේ වෙලාවේ මේක පිටි ගොඩක් වගේ හිතෙයි. ඒ වුණාට මේක හොඳට මිශ්‍ර කරද්දී හොඳට ඇනිලා එනවා. මේ විදිහට ඔක්කොම මිශ්‍ර කරගෙනයි තියෙන්නේ මම. දැන් ලෑල්ලකට පිට් ටිකක් ඉහලා මේ විදිහට ඩෝ එක දාගෙන හොඳට නීට් කරගන්න ඕනේ. හොඳ ඝන මිශ්‍රණයක් බවට පත් වෙනකම්. දැන් සීනි ටික නිවෙද්දි මේක ටිකක් හයිය ගතියක් එන්න පුළුවන්. ඩෝ එක නිකන් කැඩිලා යනවා වගේ ගතියක් ආවොත් මේකට වතුර බින්දුවක් දෙකක් දාගෙන හොඳට අනා ගන්න. අපේ පාන් බනිස් මිශ්‍රණයට පොඩ්ඩක් හයිය ගතියක් තියෙන්න ඕනේ මේ ඩෝ එකේ. දැන් අපිට මේ විදිහට එකම පාටට ඇනිච්ච බෝලයක් ලැබෙනවා. දැන් මේ බෝලෙන් පොඩි කොටස් කඩාගෙන මේ විදිහට දිගහැර ගන්න. ඊළඟට මෙහෙම කැලි කපා ගන්න. දැන් ඊළඟට බෝලයක් අරගෙන මෙහෙම අල්ල තියලා රවුන්ඩ් කරන්න. මේ විදිහට බෝලය මෙහෙම පිගානකට දාගන්න. ඒවා එක එක අතර ඇලෙනවා වගේ නම් මේ විදිහට පිටි ටිකක් දාලා සැරින් සැරේ මෙහෙම පිටි තවර ගන්න බෝල වටේ. දැන් මේ විදිහට ටිකක් ගැඹුරු භාජනයක වතුර එකක් උතුරන්න තියන්න. ඊට පස්සේ අපි මේ බෝල ටික එකට දාලා තඹ. දැන් අපි වතුරේ උතුරගෙන ඉන්නේ. මම දැන් මේ බෝල ටික එකට එකතු කරනවා. මේක මුලින් පොඩ්ඩක් හැදි ගන්න. නැත්තම් අඩිය අල්ලන්න බලයි. දැන් උතුරද්දී මෙහෙම බෝල ටික උඩ පාවෙන්න පටන් ගන්නවා. මේ විදිහට විනාඩි 45ක් විතර තඹ ගන්න. දැන් අපේ බබල්ස් ටික තැඹිලායි තියෙන්නේ. අපි දැන් ඒක ඉක්මනට අයිස් දාගත්ත වතුර භාජනයකට අයින් කරගමු. දැන් මේක ටික වෙලාවක් ඉන්න. ඊළඟට ටික වෙලාවකින් මේ බෝල ටික පෙරලා පැත්තකින් තියාගන්න. දැන් ඊළඟට අපි ආපහු sugar syrup එකක් හදා ගන්න ඕනේ. අපි අර කලින් ඉතුරු කරගත්ත වතුර ටිකයි කකුරු ටිකයි භාජනයකට මෙහෙම දාගමු. දැන් මේ සිරප් එක හොඳට නටනකම් උතුරව ගන්න ඕනේ. දිගටම හැඳි ගන්න කැට නැති වෙනකම්. ඊළඟට මේක හොඳට ටිකක් උක්කු වේගෙන නටාගෙන එද්දී අපේ බබල්ස් ටික මේකට එකතු කරගමු. පරිස්සමෙන් මේ හැඳි ගානේව එහෙම කරන්න. මොකද සීනි එක ගොඩක් රස්නෙයි. ඇඟට ඉහා ගන්නේ නැතුව පරිස්සමෙන් බබල්ස් ටික එකතු කරගන්න. බබල්ස් එකට ඇල්ලලා තිබුණාට බය වෙන්න එපා. ඒවා ගලවන්න යන්න එපා. සීනි එකට දැම්මම ඒකේ රස්නෙට ඒවා ගැලවෙනවා. දැන් මේ පැණිය එක ලිපේ මද ගින්දරේ තියාගෙන හොඳට හැඳි ගා ගන්න ඕනේ. මේ වැඩේට විනාඩි 30ක් විතර යනවා. එහෙම හැඳි ගාගෙන යද්දී ඔයගලන්ට පෙනේ මේක හොඳට උකු වෙගෙන එනවා. අන්තිම හරියට එද්දී පැණිය එක උකු වෙලා අපේ මේ බෝල වටේ කැරමල් එකක් වගේ තැවරෙන ගානට එනවා. එතකොට තමයි මේකේ පදම හරි ගිහිලා තියෙන්නේ. දැන් අපේ බබල්ස් ටික හරි. අපි ඒක වෙනම භාජනයකට අයින් කරමු. කිරි එකත් හොඳට කූල් වෙලා තියෙන්නේ.
දැන් අපි මේක ලස්සනට වීදුරුවකට arrange කරමු. දැන් මේ විදිහට රවුමට කරකවලා මේ කැරමල් එක වීදුරුවට ලස්සනට ගා ගන්න. ඊළඟට අපි අයිස් කේක් එකක් දාගමු. ඊළඟට අපි කිරි එකත් මෙමිට දාගන්න. ෆෝම් කරගත්ත කිරි ටිකක් දාලා මේක සරස ගන්නවා. ඔයගොල්ලෝ කැමති නම් උඩින් සොක්කොකෝ පවුඩර් ටිකක් වගේ ඉද ගන්න.